ඉතින් අද මම කතා කරන්නේ මගේ lesson එකෙන් circular sketch patterns. අපි lessons 15 ගේ 15 වෙනි lesson එකේදී කතා කළා linear sketch pattern. ඉතින් අද බලමු circular sketch patterns කොහොමද යොදාගන්නේ කියලා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. එහෙනම් අපි යමු කොහොමද circular sketch patterns කියන එක පාවිච්චි කරන්න කියලා බලන්න. හොඳයි. මෙතනදී මම ඔයාලට circular pattern කරලා පෙන්නන්න හදන්නේ මෙන්න මේ circle එක. ඉතින් ඒ circle එක අපිට circular pattern කරන්න ඕන නම් මුලින්ම ගිහිල්ලා circular sketch pattern උඩ click කරලා මෙතෙන්ට අපිට අවශ්‍ය part එක නැත්නම් අපිට අවශ්‍ය drawing එක ලබා දෙනවා. එහෙම ලබා දුන්නාම ඔයාලට පේනවා මෙන්න මේක center point එක කරගත්ත. ඒ කියන්නේ මේ origin point එක center point එක කරගෙන මෙන්න මේ කියන circle එක circular pattern වෙලා තියෙනවා. මෙතන තියෙන parameters වලට අනුව. ඉතින් මෙතනට අපිට පහක් අවශ්‍ය නම් දැන් මෙතන circle හතරයි තියෙන පහක් අවශ්‍ය නම් මෙතන අපිට පහ දෙන්න පුළුවන්. නැත්නම් මේ වගේ අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයා මුලින්ම එන්නේ අපිට මෙන්න මේ point එක වටානේ circular pattern වෙන්නේ. ඔයාට ඕන නම් මේ point එක මෙන්න මේ කියන point එක වටා circular pattern කරන්න නම් ඒක මේක click කරලා මෙතනින් ගෙනල්ලා ඔහොම තියන්න පුළුවන්. එතකොටත් මේක ඒ point එක වටා circular pattern වෙනවා. එහෙම නැත්නම් මෙතෙන්දී අපිට අවශ්‍ය ඒ coordinates ලබා දීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාට අවශ්‍යයි නම් මෙතන දැන් මේ equal spacing නේ තියෙන්නේ. කියන්නේ මේ space එක මේ circle දෙකක් අතර space එක equal සමානයි. ඒක වෙනස් කරගන්න අවශ්‍ය නම් අපිට මෙහෙම මෙතන අවශ්‍ය angle එක දෙන විදිහට කරගන්නත් පුළුවන්. අපි මෙතන 5 4 දාලා අපිට මේක angle එක ලබා දෙමු 70 වගේ. එතකොට මේ වගේ පෙන්නනවා. එහෙම කරගන්නත් පුළුවන්. ඉතින් ඕක තමයි circular sketch pattern වල බේසික්ම කතා කරන්න තියෙන්නේ. ඉතින් මේකත් ප්‍රැක්ටිස් වෙන්න අපි ඊළඟ lesson එකෙන් හම්බ වෙමු.